සුබ දවසක් කියලා කියනවා හැමෝටම. ඉතින් අද චෙෆ් මද්දා YouTube channel එක හරහා ඕගලන්ට රසවත් ඉතාලියන් ෆුඩ් එකක් අරගෙන ආවිලා තියෙනවා. ඉතින් අද අපි අරගෙන ආවිලා තියෙන ස්පැගති එකක්. ඉතින් ඒ ස්පැගතිට ඉතාලි භාෂාවෙන් කියන්නේ ස්පැගති කොන් ගම්බරෝනිය පමොදෝරි පචීනෝ කියලා. ඉතින් අපිට මේක හදන්න අවශ්‍ය වෙනවා ස්පැගති ග්‍රෑම් 200ක්, ඔලිව් ඔයිල් මේස හැඳි 3ක්, සුදු ලුණු බික් 1ක්, ඉස්සෝ අවශ්‍ය ප්‍රමාණයට, වයිට් වයින් කෝප කාලක්, පාස්ලි, චෙරි තක්කාලි ග්‍රෑම් 250ක්, තක්කාලි සෝස් මේස හැඳි 2ක් 3ක් පමණ, ලුණු අවශ්‍ය ප්‍රමාණයට. ඉතින් මෙතන චෙරි තක්කාලි ඔයගලන්ට හොයාගන්න බැරි නම් ඔයගලන්ට ගෙදර තියෙන සාමාන්‍ය තක්කාලි මේ සඳහා භාවිත කරන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද අපි චෙරි තක්කාලි කියන්නේ චෙරි තක්කාලි ගන්න අපිට අපේ මෙනු එක හැද කරගන්න, ලස්සන කරගන්න. ඉතින් ගෙදර ආහාරයට ගන්නව නම් ඉතින් චෙරි තක්කාලි හොයාගන්නව නැත්නම් ඔයගලන්ට සාමාන්‍ය තක්කාලි මේ සඳහා භාවිත කරන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් අපි චෙෆ් මද්දා කුස්සිය පැත්තට ගිහින් බලමු කොහොමද අපි මේ ස්පැගති එක හදාගන්නේ කියලා. ඒ වගේම ඔයගලන්ට මතක් කරනවා අපිව තාම subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක මත click කරලා තියාගන්න. අපි මේ වගේ රසවත් ඉතාලියන් ෆුඩ් එකක් අරගෙන ආපු ගමන් ඔයගොල්ලෝ ළඟට ගෙන ගන්න. එහෙනම් අපි චෙෆ් මද්දා කුස්සිය පැත්තට ගිහින් බලමු කොහොමද මේ ස්පැගති එක හදාගන්නේ කියලා. ඔන්න ඉතින් අපි චෙෆ් මද්දගේ කුස්සිය පැත්තට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි මුලින්ම අපේ භාජනයකට අපි ඔලිව් ඔයිල් ටිකක් දාලා හොඳින් ඒක රත් වෙන්න අරිනවා. ඉතින් තෙල් ටික රත් වෙන අතරේ අපිට පුළුවන් අපේ තක්කාලි, සුදු ලුණු, මිරිස් ටික කපලා තියාගන්න. ඉතින් තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපි කපාගත්තු සුදු ලුණු ටික අපි තෙලට දානවා පොඩ්ඩක් පැදෙන්න අරින්න. සුදු ලුණු ටික බෙදෙන අතරේ අපි අපේ මිරිස් කරලත් හීනියට කපාගෙන අපි ඒක ඇඩ් කරගන්නවා අපේ භාජනය මතට. සුදු ලුණු ටික බෙදෙන අතරේ අපිට පුළුවන් අපේ ස්පැගති ටික තැම්බෙන්න දාන්න. ඊට පස්සේ අපේ සුදු ලුණු ටික හොඳින් තැම්බුණාට පස්සේ නැත්නම් බෙදුණාට පස්සේ අපිට පුළුවන් අපේ ඉස්සු ටික ඇඩ් කරගන්න. ඉස්සු ටික ඇඩ් කරගෙන මේක හොඳින් බෙද ගන්න. ඉස්සු ටික හොඳට වැදුනට පස්සේ අපිට පුළුවන් දැන් ඇඩ් කරන්න අපේ සුදු වයින් ටික. ඒ කියන්නේ වයිට් වයින් ටික ඇඩ් කරන්න පුළුවන්. වයිට් වයින් ටික ඇඩ් කරාට පස්සේ ඔයගොල්ලෝ හොඳට වයිට් වයින් ටික හිඳිලා යනකම් මද ගින්දරේ මේක තැම්බෙන්න අරින්න ඕන. වයිට් වයින් ටික හිඳීගෙන එනවත් එක්කම අපිට අපේ කපාගත්තු තක්කාලි ටික ඇඩ් කරන්න පුළුවන්. තක්කාලි ටික ඇඩ් කරලා පොඩ්ඩක් මේක හොඳින් කවලම් කරන්න ඕන. දැන් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ ටොමැටෝ සෝස් ටික නැත්නම් තක්කාලි සෝස් ටික ඇඩ් කරගන්න. ඒ වගේම පුළුවන් ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයට ලුණුත් ඇඩ් කරගන්න. ලුණුත් ඇඩ් කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් අවශ්‍ය නම් විතරක් ගම්මිරිස් ඇඩ් කරගන්න. දැන් අපේ ස්පැගති කාරියක හොඳින් තැම්බිලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් අපේ ස්පැගති ටික ඇඩ් කරන්න.
ස්පැගටි ටික ඇඩ් කරන්න කලින් ඔයගොල්ලන් බලන්න ස්පැගටි ටික හොඳට තැම්බිලාද කියලා. ස්පැගටි ටික හොඳින් තැම්බීගෙන යන අතරේ අපිට පුළුවන් අපේ පාස්ලි කොළ ටික කපා ගන්න. පාස්ලි කොළ ටික කපාගෙන ස්පැගටි එකට ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ගේ ප්ලේට් එක අලංකාර කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ලෙමන් ගෙඩියක් අරගෙන ලෙමන් ගෙඩියේ කහ පාට කොටස විතරක් හුරලා ඇඩ් කරගන්න. ස්පැගටි එක මතට ඇඩ් කරගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් තව ඔලිව් ඔයිල් ටිකකුත් මේකට ඇඩ් කරලා පොඩක් රස තව චුට්ටක් වැඩි කරගන්න. ඔන්න දැන් ඉතින් අපේ ස්පැගටි එක අපි හදාගෙන ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ත් මේ විදිහට ගෙදරදී try කරලා බලන්න. try කරලා බලලා හදලා අපිට කමෙන්ට් කරන්න. මොනවා හරි ප්‍රශ්නයක් තිබුණොත් අපෙන් අහන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. අපිව තාම subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක මත click කරලා තියාගන්න. මේ වගේ රසවත් ඉතාලියන් ෆුඩ් එකක් අරගෙන ආපු ගමන් ඔයගොල්ලන්ට ගෙන්නනවා.